प्रेमते सहोदर सहोदरी नियदेदी अभी दखीन तीन नियमित शुभारंचित स्वामी हे पंदा पमन पिरी हिटपू जन समूह खाट रोटी सह मालुत बेदा दिनाकार शुद्ध शुभारंचित सदन स्वामी हे मे मिनीसुंग दखीदे पिलिप गिंगनव मौंट सहन तरमट खाट दिन्नट यमक अभी गावती विनोद ये वचने सदाहन स्वामी हंसे मेदे पिलीप गिंगे ओव परीक्षा करील मुकद ये स्वामी हंसे दिन हिटिया ये स्वामी हंसे मनवद मे जनता वट करनट अन्नी कीला आदरणीय अमिता द्वेपूते इजिप्त देश मिनीसुंग निधास करगिन मोसेस जनता वरगिने ओं नमु महा मुहुदाक्ति रतु मुहुद ओंट हितनट तिबुना ओं हितनट अति अपी कुहमद मे मुहुदिंग इतर विनकेला ए मिनीसु मोसेस गिन प्रश्न करन्नट अति अपी ओ मितनट अरगिन आवे अयि देन अपी मितनिन एहाट यन्नी कुहमद केला स्वामीन वहन्सेट सनस्मक तिबुना एतोडे स्वामीन वहन्से जनतावव अवुरुदु 40ක් पालु करे हरहा अरगिन यद्दि ये जनतावट कुसगिन्न दनेद्दि ये जनतावट पिपासे दनेद्दि ये जनतावट औरस्मिय दरागनट बैरी वेद्दि ये जनताव हितन्नट ऐति ऐ अपिट मे वगे देयक अपि हमु वे तिबेन्ने कियला ऐ अपिट मे वगे व्यसनकारी तत्वयक लबेन्ने कियला ऐ अपि बडगिन्न इन्न कियला ऐ अपि पिपासे इन्न कियला स्वामीन वहन्से ओवुन हमु वे ए देवल तबुवा एतोट पुरुंदु देशेट यन गमनेदी गोवीन वहलून मेच्च मे जनतावट हमुवेन्ने रणशूरयन्म युद्धेट सूदानम वेच्च विजातिक जनतावक ए मिनिसुन्ट हितेनट ऐति स्वामीन वहन्से अपिव गलवगेन ऐविल्ल ऐयि अपिट मे वगे करदरयक अपि हमुवे तियन्ने कियला ऐयि अपिव विनाश करन्नट इड हरिन्नट पुलुवन् विनाश करन्नट पुलुवन् विनाशकारी देवल अपि इदिरिये तबन्ने कियला හැබැයි ඒ ස්වාමීන් වහන්සේට ඒ හැම සිද්ධියක් අවස්ථාවක් කරාම ඒ සිද්ධියක් අවස්ථාවක් සම්බන්ධයෙන්ම සැලැස්මක් තිබුණා. ඒ ස්වාමීන් වහන්සේ උන්ගේ පිපාසය නිවන්නට පර්වතයක් පළලා ජලය ඉල්ලන්නට සලස්සනවා. ඔවුන් කවදාවත් බලාපොරොත්තු වෙච්ච නැති දෙයක්. ඒ ස්වාමීන් වහන්සේ උන්ගේ කුසගින්න නිවන්නට අහසින් මන්නා වැටෙන්නට සලස්සන ඔවුන් කවදාත් බලාපොරොත්තුුනේ නැහැ ඔවුන්ට කන්නට යමක් අහසින් වැටේවි කියලා. ඒ ස්වාමීන් වහන්සේ රතු මුහුදෙන් එතර වෙන්නට ඒ මුහුද දෙබෑ කරන ඔවුන් කවදාවත් බලාපොරොත්තුුනේ නැතුව ඇති කොහොමද එහෙම දෙයක් වෙන්නේ කියලා. ඒතර මේ පිලිප් ස්වාමීන් වහන්සේ මේ ප්‍රශ්නේ අහද්දී කන්නට යමක් අපි දෙමු නේද කියලා ස්වාමීන් වහන්සේට සැලැස්මක් තිබුණා. ඒ සැලැස්ම තමයි මම මොවුන්ගේ කුසගින්න නිමනවා කියන දේ. පිලිප්ට මිනිස්සු මට්ටමින් තේරුනේ රදීකාසි 200ක්වත් තුන සාමාන්‍ය මට්ටමේ මේ මිනිසුන්ට කන්නට දෙන්න කියලා. සාමාන්‍ය බුද්ධිර ගෝචර වුණේ ඒ නොහැකියාව. හැබැයි ස්වාමීන් වහන්සේට ඒ කොළුවා ගාව තිබිච්ච රොටි ටිකක් මාළු ටිකක් ප්‍රමාණවත් තුන 5000ක් මිනිසු පිරිමි පමණක් 5000ක් වෙච්ච ඒ ජන සමූහයට කන්නට දෙන්නට ආදරණීය අමිතාත දේපුතේ තේරුම් ගන්න. සමහර සිද්ධි ඔබේ මගේ ජීවිතයේ ඉදිරියට එද්දී අපි මිනිස්සු මට්ටමින් දකින්න අපේ නොහැකියාම අපි මිනිස්සු මට්ටමින් දකින්න ඒවා පහු කරන්නට බැරි භාවය අපි ගාව තිබෙන. හැබැයි අමතක කරන්නට එපා. ඒ හැම දෙයක්ම ඔබ හමුවේ තබන්නේ ඒ ස්වාමින් වහන්සේ මොකද එතුමාණන්ට සැනසීමක් තිබෙනවා ඒ සම්බන්ධයෙන්. එතුමාණෝ දන්නවා ඒ හරහා මොනවද කරන්නට යන්නේ කියලා. ඒ නිසා ඔබේ මගේ ජීවිතයන් වල ආර්ථිකීය විදිහට අපි අසරණ වෙද්දී ලෙඩ රෝගයන් වලින් අපි දුර්වල වෙද්දී සම්බන්ධතාවන් වලින් අපේ ජීවිත කැළඹෙද්දී අපි අහන්නට පුළුවන් අපිට හිතෙන්නට පුළුවන් ඇයි මෙහෙම මට මේ දේවල් වෙන්නේ කියලා. ඇයි මා හමුවත මේ වගේ කරදර එන්නේ කියලා. ඇයි මම මෙච්චර අසරණ වෙන්නේ කියලා. හැබැයි අපිට විශ්වාස කරන්නට පුළුවන් නම් ඒ ස්වාමීන් වහන්සේගේ වචනය
ඒ ස්වාමීන් වහන්සේ මහ පුදුමාකාර දේවල් අපේ ජීවිතයන්වල කරන්නට යනවා. ඒකද ඒ ස්වාමීන් වහන්සේට ඔබගේ මගේ ජීවිත සම්බන්ධයෙන් සැලැස්මක් තිබෙනවා. දෙවුනට ප්‍රේමවන්තේනි මතක තියාගන්න. අපි ස්වාමීන් වහන්සේව සොයන්නේ එතුමණන් වයිති කරගන්නට හදන්නේ අපේ මේ ලෞකික අවශ්‍යතා ඉටු කරගන්නට නම් ස්වාමීන් වහන්සේ කියනවා නෑ ඒකට නෙමෙයි. ඔබ මාව රජුන් කරගන්නට ඕන මම ඔබට කන්නට දෙන හිඳ නෙමෙයි. ඔබ මාව ස්වාමින් වහන්සේ බවට පත් කරගන්නට ඕන මම ඔබගේ ජීවිත සුරක්ෂිත කරන හිඳ නෙමෙයි. ඒ හැම දෙයක්ම පහ වෙලා යනවා. හැබැයි මම ඔබට සදාතනික දෙයක් ලබා දෙන්නට යනවා. ආදරණීය අමිතාත දුවේ පුතේ මතක තියාගන්න. ලෙඩ දුක්ෙද්දී සුවේ අපි බලාපොරොත්තු වෙනවා. ආර්ථිකීය විදිහට දුර්වල වෙද්දී ධනෙ අපි බලාපොරොත්තු වෙනවා. සම්බන්ධතා කැළඹෙද්දී අපි සම්බන්ධතා දහවුරු කරගන්නට ස්වාමීන් වහන්සේගෙන් බලාපොරොත්තු වෙනවා. හැබැයි මේ හැම දෙයකටම එහාට ගිය දෙයක් ඒ ස්වාමීන් වහන්සේ ඔබගේ මගේ ජීවිතේ දෙන්නට උත්සාහ කරන්නේ ඒ එතුමානන් එක්ක සම්බන්ධතාවයක් එතුමානන් සමග සම්බන්ධතාවයක් ඇති කර ගැනීමයි. එතනදී මේ හැම දෙයක්ම හැම දෙයකටම වඩා ඒදී වැදගත් බව අපි තේරුම් ගත යුතුයි. ඒක නිසායි ස්වාමීන් වහන්සේ ඔවුන් ස්වාමීන් වහන්සේව රජුන් බවට පත් කරගන්නට යද්දී ඒ ස්වාමීන් වහන්සේ එතනින් පැනලා යන්නේ. මොකද ලබා දෙන නිසා සම්බන්ධතා ඇති කරගන්නට මේ ස්වාමීන් වහන්සේ මගේ ජීවිතයේ එකම ස්වාමීන් වහන්සේ බවට එකම සම්විධානන් වහන්සේ බව එකම ගැලවුම් කරුවානන් විදිහට මට අදහ ගන්නට පුළුවන් නම් මට ලැබුණා හෝ නොලැබුණා ජීවිතයේ දේවල් මම සූදානම් එතුමානන්ට ජීවිතයයි තිය බාර දෙන්නට අන්නේ එහෙම සම්බන්ධතාවයකටයි ඒ ස්වාමීන් වහන්සේ අපිට ආරාධනා කරන්නේ. ඒ නිසා පළමුවෙන්ම මතක තියාගන්න දේවල් සිද්ධ වෙන්නේ යම්කිසි සැලැස්මක් මත අයිතිය බාර දෙන්නට සූදානම් නම් ස්වාමීන් වහන්සේ එතනින් එහාට ඔබ වරගෙන යනවා. හැබැයි ඒ ස්වාමීන් වහන්සේ ඔබගේ මගේ බලාපොරොත්තු වෙන්නේ මට දේවල් ලබා දෙන නිසා එතුමානන්ට සම්බන්ධ වීම නෙමෙයි. මගේ ජීවිතයේ එකම දේ ස්වාමීන් වහන්සේ විදිහට පිළි අරගෙන එතුමානන්ට සම්පූර්ණම ජීවිතය අයිතිය බාර දෙන්නට පුළුවන් නම් අනේ ඒ සම්බන්ධතාවය තුළ ගොඩනගින්නට පුළුවන් නම් අන්නේ එතන තමයි අපි අපේ ජීවිත සාර්ථක කරගන්නේ. ඒ නිසා අපි උත්සාහ ගනිමු මේ සම්බන්ධතාවය තුළ ස්වාමින් වහන්සේ මගේ ජීවිතයේ එකම දේ බවට පත් කරගෙන ඉදිරියට යන්නට. ජේසු පීටයි.